unbox කරන්න හදන්නේ gaming keyboard එක. बजट है पट्टे बजट गेमिंग कीबोर्ड है boys මේ පාර unbox කරන්න හදන්නේ. මේ දෙවෙනි unbox video එක. මේක නම තමයි Fantech Fighter 2K 613L गेमिंग कीबोर्ड එක. අනිත් පැත්තට හරියට ස්ටිකර් කොටේ තියෙනවා. අනිත් පැත්තට කොහමද වෙන්නේ? හරි. මේක ගත්තේ අර headset එක ගත්තා වගේම Mr. Computers එකේ. thank you වෙන්ඩෝර් එකට. හරි. අපි බලමු box එකේ මොනවද ගහලා තියෙන්නේ කියලා. keyboard එකේ box එකේ ගහලා දෙනවා keys 104ක් තියෙනවා කියලා. keys 104ක් තියෙනවලු මම නම් ගෙන්නේ නැහැ කොහොමද දන්නේ නැහැ. M-media කියන්නේ මම හිතන්නේ multimedia වෙන්නේ. ඊට පස්සේ මොකද්ද? metal body එක metal ගහලා තියෙනවා. එතකොට ghost key තියෙනවා ලුසි පහ anti ghost key යකෝ හුවෙත් ඒක. එතකොට මේක තමයි ගහලා තියෙන්නේ. Windows key එක lock කරන්න පුළුවන් වන්නේ ඒක ලොකු දෙයක්. නැත්තම් Windows key එක විතරම ගේම් කරන් දෙන්නේ. මේක ගන්න තැනයි. එතකොට මේකේ price එකයි ඔක්කොම මම link එක කියන්නේ price එක දැනගන්න නම් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහලා ඒගොල්ලන් මැසේජ් එකක් දාලා අහගන්න පුළුවන් කොහොමද ප්‍රයිස් එක කියලා. සාමාන්‍යයෙන් අඩුවට ගත්ත හැකි බජට් ගේමින් කීබෝඩ් එකක් නේද. කීබෝඩ් එක පිටිපස්සේ ගහලා තියෙනවා. මෙන්න මෙහෙම තමයි ලයිට් තියෙන්නේ. කියන්නේ බා එකද මේ ලයිට් එක පත් වෙලා ඉන්නේ. මෙන්න මේ වගේ උස මේකක් තියෙනවා. පින් එක වල අහන්නේදී හරි. මිලිමීටර් 6ක උස ගැප් එකක් තියෙනවා. නෝම ලයිට් එක දිනවලු අර මේ බුද්ධි යන්නේ කොහොමද කියලා මම කරලා බැලුවේ නෑ. ඒ ටික තමයි ගහලා තියෙන්නේ. සහ ඔලොක් මේක Windows Mac දෙකටම පුළුවන්. Windows Mac දෙකටම පුළුවන්. කොහොමද දෙන්නේ? හරියට. තව මේක ගත්තොත් මොකද මේක ගහලා තියෙන්නේ. backlight keyboard එක Fantech keys 104ක් තියෙනවලු ගන්නේ නෑ. එතකොට මේ කී එක කී එකක් මම හිතන්නේ මිලියන 8 පාරක් උපන්න පුළුවන්. එච්චර ලයිෆ් ටයිම් ලයිෆ් එකක් තියෙනවලු ඒකේ. එතකොට කේබල් එක නයිලෝන් කෝපර් කේබල් එකක් තියෙන. කේබල් එක වෙන්නන පස්සේ බොක්ස් එක ගහලා දෙන්න ටික වෙනුවට පස්සේ හරි ඒ ටික තමයි දාලා තියෙන්නේ. ඔව් ඒ ටික තමයි දාලා තියෙන්නේ විස්තර ටික. මේ ටික සාමාන්‍ය ලොකු කීබෝඩ් එකක්. ලොකු කියන්නේ සාමාන්‍ය ටිකක් විතර ලොකුයි. අදින් වගේ පන්දි නිසා ගියා Mr. Computers එකට අඩුවට ගේමින් කීබෝඩ් එකක් ගන්න. මොකද පංගව තියෙන normal ස්පීකර් එකක්. ඒකේ රෑට ගේම් ගන්න බෑම ලෝඩ් එකක් පිළින්නේ. කට්ට කරුවනේ කඩ එකක් නිසා බෑක්ලයිට් මොකද නැහැ. ඒ නිසා ගත්ත කීබෝඩ් එකක් අඩු රුපියල් වලට ගන්න හරිය නෑ බං. රුපියල් තියෙනවා 4000 5000 9000 වැඩක් නෑ බං. ඉච්චර එකක් කරන් ගහන්න නෑ ගේම්. අර මොකද්ද කියන්නේ මම මස්සිනා කියන්නේ. වඩි සීන් එක වගේ තමයි මේක. ඉතින් කරලා තියෙන්නේ. ඉතින් බලමු අන්බොක්ස් කරමු. හරි අන්බොක්ස් කරමු boys. හරි බොක්ස් එක අන්බොක්ස් කරාම එන්න තියෙනවා කීබෝඩ් එක. කීබෝඩ් එක පැත්තකින් තියමු. මේකේ තව තියෙනවා ඉතර තියෙන්නේ යුසර් මැනුවල් එක තියෙනවා කීබෝඩ් එකේ කීස් වන්නේ කොහොමද අර ලයිටින් දාන්නේ ලයිටින් දාන්න මොකටද විතර අල්ලන්නේ මේ දින වොයිස් ඔබ පේනවා හරි කීබෝඩ් එකේ මේ විස්තර ටික තියෙනවා කීබෝඩ් එකේ කීස් ගැන අද තිබුණා ඔන්න ඔය ටික තමයි තියෙන්නේ වෙනවද ටික තමයි තියෙන්නේ keyboard එක ගත්තොත් keyboard එක අඳිනවා keyboard එක box එක පොඩ්ඩක් පැත්තකින් ඉන්නවා. ඔන්න දිනවා keyboard එක පේනවද නැහැ. ඔන්න දිනවා keyboard එක. එතන ගහලා තිනවා Fantech logo එක. Fantech keyboard එකේ මොඩල් එකත් එක්කම ගහලා තිනවා. K613L කියලා. හරි keyboard එක ගැන කතා කරොත් මේක තමයි keyboard එක. මම මේකේ ආසම දෙයක් තමයි අර සමහර keyboard තියෙනවා බං
මේ ඔබ කට ගාලා වට සද්ද. මේක ඉච්චර සද්දයක් නේ. ඉච්චර සද්දයක් තියෙනවා. ඉච්චර ලොකු සද්දයක් නෑ. මේකේ තියෙන වටිනාකම. තමයි කේබල් එක මම කිව්වේ. නයිලෝන් කොපුව. මේක තමයි කේබල් එක. කීබෝඩ් එකේ බොඩි එක ගත්තොත් මෙටල් බොඩි එකක් තමයි තියෙන්නේ සිල්වර් කලර්. නිකන් අමුතු රටාවකට වගේ තියෙන්නේ බලන්න ලස්සනයි ඉඩි කිල්ල වගේ. අමුතු ලස්සනක් තියෙනවා. ඒකෙන් අමුතු ලුක් එකක් එවලා තියෙනවා කීබෝඩ් එකට. මේ Fantech Fighter 2 කීබෝඩ් එකේ ගේමින් කීබෝඩ් එකේ. ඒ ටික තමයි ඉතින් කීබෝඩ් එකේ බොඩි එක ගැන කතා කරොත් කීසේමත් ලොකුවට හොඳ උසට හදලා තියෙනවා. මේ කී ඔබද්දිත් අර ලොකු දැන් සමහර කීබෝඩ් තියෙනවා මේ ඔබද්දීම බට්ට හයිය. මේක හයියක් නෑ. මේ හොඳ සැහැල්ලුවෙන් ඔබත හැකි. අපි ගේම් ගහන නිසා කොහොමද තිබෙන්නේ මේ ඇරෝ කීස් ටිකයි WS ඒ ටික තමයි ඉතින්. ඒ ටික හොඳ ලස්සනට කීස් හැම කීයකම හොඳ ලස්සනට හොඳ හයියට වගේ හදලා තියෙනවා. ඔය සමහර කීබෝඩ් තියෙනවා මෙහෙම විසිරිලා යනවා ලයිට් හීම් නෑ මෙහෙම යනවා අන්න ඒ වගේ නෑ. මේ ඒක වෙනම කියන්නේ කීබෝඩ් එක දාලා නොකදම කීබෝඩ් එක තමයි කීබෝඩ් එක උස්ස ගන්නවා නම් මේ කියන්නේ මේක තමයි කීබෝඩ් එක උස්සනවට රබර් මේ ටිකක් තියෙනවා. මේ තියෙනවා ඒ තමයි කීබෝඩ් එකේ බර ගත්තොත් එච්චර ලොකු බරක් නෑ. සාමාන්‍යයෙන් නෝමල් කීබෝඩ් එකක් වගේ තමයි බර. එච්චර ලොකු බරක් නෑ. මේ ටික තමයි කියන්න තියෙන්නේ boys. තව මේක කියන්න දෙයක් තියෙනවා. මේ කීස් එන උසයි නම. එන උසට තමයි මේ හදලා තියෙන්නේ. කී ගොඩ උසට තමයි හදලා තියෙන්නේ. එතකොට අර දුමුලි ගියත් බා පින්සලක් දාන මේක කරන්න ලේසි. සමහර කීබෝඩ් තියෙනවා කීබෝඩ් එකේ කී එක මෙහෙම ඇලිලා තියෙනවා. ඉතින් අර දුමුලි ගියාම සුද්ධ කරන්නත් අමාරුයි. ඒ සිනින් එක නිසා මේ පට්ටි කීබෝඩ් එක මේ ගන්නට පට්ටලා ආවේ. ඔතන ගේමින් කීබෝඩ් එකක් boys. හරි මේකේ ලයිට් වැඩ කරන්නේ මෙන්න මේකේ තියෙනවා FN කියලා කී එකක්. මේ FN කී එකයි එතකොට මේක තියෙනවා ඉතින් ස්ක්‍රෝල් ඔය දෙක තමයි. ඒකේ පොඩ පස්සේ කලස් මාරු වෙන ඇඩ ගිහලා වෙනවා. ඊට පස්සේ එතන ඒ FN කී එකයි හෝම් එකයි පොඩ පස්සේ ලයිට් එක කොහොම පත් වෙලා ආයෙ හෝම් වෙලා ආයෙ වෙන පාටක් ගිහලා ආයෙ හෝම් වෙනවා. ඒක වෙන්නන මල්ට යන ගිහලා මේ කීබෝඩ් එක නේ ඒක පෙන්වන්න තියෙන්නේ. thank you everybody Vista Computers එකට. ඒකෙන් තමයි මේ කීබෝඩ් එක ගත්තේ. thank you everybody. thank you. හරි මේ කීබෝඩ් එක ගත්ත විස්තර ඒකට ගත්ත දැන විස්තර ඔක්කොම විස්තර යන්නේ කීබෝඩ් එක කොහෙද ගන්න තියෙන්නේ. අර Vista Computers එකේ ඔක්කොම විස්තර ටික දාන්න. මේකේ price එක කොහොමද කියලා ඒගොල්ලන්ගේ site එකේ දාන්න link එක. ඒකට ගිහලා බලන්න පුළුවන්. ඒගොල්ලන්ගේ website එකට දාලා අහන්න පුළුවන් price එක කොහොමද කියලා. ඉතින් අදට එච්චරයි වීඩියෝ එක. ගේමින් කීබෝඩ් එක තමයි අන්බොක්ස් කරේ. රිවිව් එකක් කිව්වට මේක ලොකු රිවිව් එකක් නෙවෙයි. තාම කිව්වොත් ඉතින් මේ අන්බොක්සිං වීඩියෝ එක පොඩ්ඩක් ඉස්සරහට හොඳ එකක් දෙන්න. හොඳ රිවිව් ටිකක් දෙන්න. මේ කලින් වීඩියෝ එක කට්ටිය කියලා තිබ්බා මම මේ බලනවා වැඩි කියලා. එක එක සද්ද කරනවා මම බලනවා කෑ ගන්න මේක බැලින් ඩික් පාඩ. ගණන් ගන්න එපා. මේ එනම වීඩියෝ එක ලයික් එක කමෙන්ට් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න. 1000 කරලා තියෙනවා 2000 boys. අද පන්දින දවසේ තමයි මේ වීඩියෝ ගන්නේ. අද කවදායි කරන්නේ. අද පන්දින දවසේ මම මේ කීබෝඩ් එක ගත්තා. පන්දින ඩිස්කට් වලට thank you. ඔක්කොටම thank you. ඉතින් සබස්ක්‍රයිබ් කරගෙන වීඩියෝ එක අවුලක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. සවුන්ඩ් අවුල් නම් එතකොට තව අදාළ මොටිවේෂන් තියෙනවා නම් කියන්න. එහෙනම් ඉන්න boys. In a video, bye.